අයිස්ක්‍රීම් ලීටර් එකට වැඩි දෙන්න යන්නේ කොක් මල අපි කන්න යන්නේ අයිස්ක්‍රීම් එක කන්න බෑ. ලීටර් එක අන්බොක්ස් කරන්න යන්නේ. මේ ආකාරයෙන් කොක් මලේ. හැබැයි හිලා. සෑම තෙතපතකම පණුවෙක් ඉන්නවා පුතා. ඒ පණුවා ඉන්නේ. ඊට අමතරව කොමඩු තියෙනවා අපේ කොරටුවෙන් කඩාගත්තා තියෙනවා. උස්සත්ත පොඩි කාලේ ඉඳන් අපේ තියෙනවා. ආසම එක උස්සත්ත තියෙනවා. ඊට අමතරව පැණි පතුරු. එලක ඉඳන් කද්ද ඒක අමුතුම ගැම්මක් තියෙනවා මචං ඈ. මචං. පැණි පතුරු සමග අයිස්ක්‍රීම් ජීවිතේ පළවෙනි පාර කන්නේ ආ. කියලා නෑ. පට්ට. කාලා බලන්න මේක සුපිරි. වචන එන්නෙත් නෑ. ග්‍රෑම් සුපිරි. උස්සත්ත ලිපිටිත් එක්ක අයිස්ක්‍රීම්. මෙන්න එහෙම අරන් ඔන්න ඔහොම තියාගන්නවා. අයිසින් මල වගේ හදාගන්නවා. ඔයාලට පේනවා ඇති අයිස්ක්‍රීම් තට්ටුවක් දාගත්තා. පොඩි අය ආසයි ඉතින්. ඔව්. ආ සුපිරි. බඩු සුපිරි. අද ඔයාලට අපි අරන් ආවේ මොනවාද බං? සහ උස්සත්තත් එක්ක අයිස්ක්‍රීම් කාලා බැලුවා ටේස්ට් කරලා උස්සත්ත එක බිස්කට් ගහක් වගේ ඒවට හොඳයි. ඊට වඩා හොඳයි පැණි පතුරු. තවත් කලක් සහ වැටලා තියෙන කොල්ලට සුපිරියක් ඈ. ඉතින් මේ අයිස්ක්‍රීම් පොඩිත් එක්ක සුපිරි කරනවා. ඒ දෙක අපි රෙකමන්ඩ් කරනවා ඔයාලට අද පැණි පතුරුත් එක්ක චොක්ලට් අයිස්ක්‍රීම් කන්න කරන්න යනවා. හොඳ සුපිරි. අදට අපි සමුගන්නවා. තවත් දවසකින් අලුත් කෑමක් එක්ක අපි හමු වෙමු. ජය වේවා.